බස් ඉතින් මොකද සෙට් එක නම. ඉතින් අද තව ෆොක්කේ අවන්ත වීඩියෝ එකක් වෙනදා වගේම. ඉතින් අද ගෙනලා තියෙන සුපිරි සුපිරි වීඩියෝ එකක් තමයි ඔයාලා දැනටමත් දන්නවා මොකද්ද වීඩියෝ එක කියලා. ඉතින් මීට කලින් මම වීඩියෝ එකක් ගෙනාවා මොකද්ද සීන් එක කියලා. අලුත් ගෝල්ඩන් ක්‍රිමිනල් අපිට එන්න තියෙනවා දැන් 9 මාර්ට හරියටම. තව විනාඩි 5යි තප්පර 50ක් වගේ කාලයක් තමයි තියෙන්නේ. ඉතින් බොයිස් හරිම සතුටුයි. රීජන් එකේම ගානක් පෙන්නන නිසා ඒ රීජන් එකේ ගානට ගන්න හිතන් ඉන්නවා. ඒ වුණාට මට ඕන ගෝස්ට් ක්‍රිමිනල්. ගෝස්ට් ක්‍රිමිනල් තමයි ලස්සන. ඉතින් අපි බලමු ඉතින් මොකද වෙන්නේ කියලා. ගෝල්ඩන් ක්‍රිමිනල් ගත්තොත් අර ගැම්ම තියෙනවා. ඒ වුණාට මං කැමති ගෝස්ට් ක්‍රිමිනල්. අනේ මට ගෝස්ට් ක්‍රිමිනල් එන්න පිරිමයි. පිරිමයි එන්න මට. යෝ බොයිස් ඉතින් ගැම්මට පටන් ගත්තා. ඉතින් අපි අද ගන්න යන්නේ ගෝල්ඩ් ක්‍රිමිනල් හෝ ගෝස්ට් ක්‍රිමිනල්. ගෝස්ට් ක්‍රිමිනල් ආවොත් හොඳයි. ඒ වුණා ගෝල්ඩ් ක්‍රිමිනල් උත් අවුලක් නෑ. ඉතින් රෑ නවය මාර්ට ආපු පළවෙනි ඉවෙන්ට් එක. ඉතින් අපි එනකම් බලන් ඉන්නවා. එනකම් බලන් ඉන්නවා. එනකම් බලන් ඉන්නේ නෑ. ගේම් එකෙන් බැක් වෙලා එන්න ඕන හරියටම තව විනාඩි ගානකින්. නැත්තම් ඒක එන්නේ නෑ අපිට. මේක ගන්න පුළුවන් ප්‍රයිම් බැච් ලෙවල් 8 තියෙන කට්ටියට විතර, ලෙවල් 8 7 තියෙන කට්ටියට. VIP. VIP නෙවෙයි. ඇත්ත කිව්වොත් එහෙම. ඉතින් ඔයාලට ගන්න පුළුවන් දිනයක් එයි 4 වෙනිදා වගේ. ඒ කියන්නේ ප්‍රයිම් ලෙවල් 6 තිබ්බා කියමුකෝ. එයාලට 4 වගේ එන්නේ. ඉතින් බොයිස් අපි බලමු. එහෙනම් ඉවෙන්ට් එක ආපු ගමන් එක දිගට ස්පින් කරනවා. ඒ කතා කරගෙන ස්පින් කරනවා එක දිගට. නං අර ට්‍රික් දදා නම් ඉන්නේ නෑ. ට්‍රික් එක මුලින්ම දාලම තමයි පටන් ගන්න. ඒ වෙලේ ට්‍රික් දාන්නේ නෑ, මොකද කියන වෙලා යනවා. අපි දැන් ට්‍රික් එක දාමු. හරිද? ඔතන ඉමෝට් එකක් දැම්මා. මෙතන ගියා කෙල්ලක දාගෙන ඉන්න අනිවාර්යෙන්. කෙල්ලොන්ට දෙනවා ගරින්. ගරින් හරිම පව් කියලා දෙනවා කෙල්ලොන්ට. ඒ නිසා ඔයාලා දාගන්න ඕන. කෙල්ලෙක් දාගෙන කෙල්ලගේ හරිම නොමිලේ හම්බෙන කිට් එක දාගන්න. ඒක දැම්මා දෙනවා. අයියෝ මේ කිට් වැඩි වුණාමත් වදේනේ බද්ද. No way home bro. Kit වැඩි වුණාමත් වදේ. අඩෝ ඔයාලා කිට් ගන්න එපා බං මං නම් කියන්නේ. කිට් ගන්න එපා බං. කිට් ගන්න එපා. මං නම් කියන්නේ නැත්තම් ඔයාලටත් මේ දුක විඳින්න. කිට් ගන්න. අතේ තියෙන ගන්න නැත්තම් අයින් කරගමු. ඩුන් ඩු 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 ඩු. ඩුන් ඩු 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 ඩු. ඩුන් ඩු ඩු ඩු. හරි බොයිස්. ඉතින් මේකයි තමයි ට්‍රික් එක. ඔයාලා මෙතනට ගියා. ක්ලියර් කැච් එක ඔබන්න ඕන එක දිගට 10 පාරක්. මේක ඔබන්න වැඩි වෙන එකත් හොඳයි. ඔයාලට ඕන තරම් ඔබන්න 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 මේවා වැඩි ලක් එක. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ කෙලින්ම යනවා මෙතනට. මෙතනට ගියා ස්පින් එකක් දෙනවා නිකන් ගෝල්ඩ් රොයල් එකේ. ඊට පස්සේ ගෝල්ඩ් රොයල් එකේ ස්පින් එකක් දීලා ඊළඟට අපි කරන්න ඕන බොයිස්. ඉතින් අපි ඊළඟට කරන්න ඕන හරි බොයිස් ඊළඟ කරන් තියෙන්නේ දැන් ගෝල්ඩන් ක්‍රිමිනල් එන්න හොඳටම ළඟයි විනාඩි 2යි නිකන් නැකතක් එනවා වගේ අවුරුද්දට. ඒ තරම්ම සතුටුයි කියන්නකෝ. හැබැයි බොයිස් මේක එන්නේ කොහොමද කියලා අපි දන්නේ නෑ තාම. එන්න කූල් ඉවෙන්ට් එකට ආවොත් එහෙම මේ වීඩියෝ කෝල් වලට හම්බෙන්නේ නෑ. මං මේ ඊට පස්සේ රෝස මල එනවා, රෝස මල ගන්න ඕනේ. ඒවට මේ ජෙම් ටිකෙන්ම ගන්නවා. ඉතින් MK ඉතින් look at in here. තව විනාඩිය බොයිස්, තව විනාඩිය, තව විනාඩිය, තව විනාඩිය බොයිස්, තව විනාඩිය. අපි මෙහෙම කරනවා. දැන් මං වීඩියෝ පෝස්ට් කරලා කෙලින්ම ආවා ස්පින් කරගෙන ගියා. ඔයාලට එතකොට මං කියන්නම්. හරිනේ බයි. අඩෝ අඩෝ හරි යාළුවේ, අඩෝ යාළුවේ, අඩේ යාළුවේ. එයිද අඩෝ. ඒ බොස ගයිස් ඉතින් මොකද වෙනකොට සෙට් එකටම ඉතින් අද තව ෆෝකේ આવත් ටිකක් වෙන වගේම ඉතින් අපිට ගෝල්ඩන් ක්‍රිමිනල් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මීට කලින් වීඩියෝ එකක් ගෙනාවා. ඒ කියන්නේ මං මේවා ගන්න. ඉතින් ටක් ගාලා අපි ස්පින් ටික දීලා යමු. ටක් ගාලා දෙමු. මේක ක්‍රිමිනල් රිටර්න් කරලා මෙතන පෙන්නන්න නැතුව අර යට තියෙන්නේ. පොඩ්ඩයි ක්‍රිමිනල් රිටර්න් කරලා තියෙන්නේ. රතුවේම ක්‍රිමිනල් රිටර්න් කරලා නෑ. අවුලක් නෑ, සැලෙන්න එපා.. 250න් ගයිස්, 250. එහෙනම් මම හරි අවුලක් නෑ, අපි දාලා දාමු. ටක් ගාලා. ඉතින් මදි වෙන සීන් එකකුත් තියෙනවා වගේ. අවුලක් නෑ, වෙන ක්‍රිමිනල් එකක් හරි ගන්න බැරි. අවුලක් නෑ, එහෙමවත් බලලා ටක් ගාලා ගමු. 10 කෑල්ලකුත් ඇදුවා වාසි. මට මෙතන ඕන ක්‍රිමිනල් එකක් අර ඇතුළේ තියෙන ක්‍රිමිනල්. ඒක නිසා මේ ඒ ටික් එක වෙනස් කරලා දාමු. නැත්තම් බෑ. හරි. ඊට පස්සේ මෙතනට ගියා. ස්පින් එකක් දුන්නා. මේකට ආවා. ටක් ගාලා බොයිස්, ටක් ගාලා වෙලා යනවා. වෙලා ගියොත් එහෙම අපරාධ බොරුවට. බොරුවට වෙලා යනවා. අඩෝ කනෙක්ෂන් උත් අවුල් යකෝ. හරිනේ. හරිනේ, ඕකනේ කරගන්න ඕනේ. ටයිම් අවුට් වුණා. හරි අවුලක් නෑ. දැන් දීගෙන යන් ටක් ගාලා. Time out, time out guys, time out. හරි ටක් ගාලා, ටක් ගාලා. යෝ බොයිස්, ටක් ගාලා දීගෙන යන්. ටක් ගාලා, ටක් ගාලා, ටක් ගාලා. ටක් ගාලා දීගෙන යන්. ස්පින් මදි වුණොත් එහෙම කරන්න දෙයක්වත් නෑ. හතරෙන් ඇතුලෙන් එකක් ගන්න වෙන්නේ. ස්පින් මදි වෙන සීන් එකකුත් තියෙනවා. ඩයමන්ඩ් මදි. ස්පින් නෙවෙයි. ටෝකන් නම් එනවා හම්බ පොඩ්ඩක් බලමු අපි දැන් ටෝකන් කීයද කියලා. අවුලක් නෑ, අපිට එකක් ගන්න පුළුවන්. එක ක්‍රිමිනල් එකක් හරි ගන්න පුළුවන්. මේ 12,000ට ඇවිල්ලා 12,500ට කොළ ක්‍රිමිනල් එක ප්‍රයිම් මිනිස්ටර් එකට ආත මං නම් ගන්න නෑ. ඉතින් අපිට එච්චර සල්ලි නෑ යකෝ. එච්චර ඩයමන්ඩ් නම් නෑ. සැලෙන්න හොඳ නෑ. මේ ටිකෙන් හරි ස්පින් ටිකක් දීගෙන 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 යන්. ටක් ගාලා දෙමු, ටක් ගාලා දෙමු, තව පොඩ්ඩයි. මේ අපිට මදි වෙන සීන් එකක්ද තියෙන්නේ? අඩ අඩ මදි නම් වෙන්න බා. මං නම් ගණන් හැදුවෙන්නේ නෑ. ස්පින් 200 නේ සාමාන්‍ය. අඩෝ හරි අමාරු. දැන් ඉවරයි, ඉවරයි. හරි බොයිස් මං දෙන්න යන්නේ. ඒ මං හිතන්නේ ජෙම් ඇති, ජෙම් ඇති. ජෙම් ඇති. තාක් let's go. Boys, boys අපිට ඕන එක ආවා. අපිට ඕන එක ආවා. මං කිව්වේ නැති වුණාට යෝ බොයිස් අපිට ආවා, අපිට ආවා. 653 වෙනි වතාවට අපි මේ මං ගන්න ගිය විදිය වැරදුනා. එකමාරට ඇවිල්ලා තියෙන මං නිදාගෙන හිටියේ. අද ඉස්කෝලේ යන්න බැරි වුණා, අවුලක් නෑ. ගෝල්ඩන් ක්‍රිමිනල් එක ආවා ගයිස්. ගෝල්ඩන් ක්‍රිමිනල් එක ඔක්කොටම කලින් ආවේ. ඔක්කොටම කලින්. හරි අපි මෙතනින් එක්ස්චේන්ජ් කරමු මේක. හරි ක්‍රිමිනල් තියෙනවා අපිට. ක්‍රිමිනල් නැති. මේ වෝලුත් තියෙනවා, නයිස් වෝල් ටිකක් තියෙනවා. ඔයාලා ගන්නවා නම් ගන්න. මං ගන්නෑ, මං මේකෙන් අර්ලි ඇක්සස් එකෙන් මං එහෙනම් ගත්ත. මේක වැඩක් නෑ. ඇත්තටම වැඩක් නෑ. ඇත්තටම කිව්වොත් වැඩක් නෑ. හරි බොයිස් අපි ගත්තා, අපි ගත්තා, අපි ගත්තා, අපි ගත්තා යකෝ. අඩෝ ගැම්ම බලහන් මට එන්න සතුටුයි යකෝ. ක්‍රිමිනල් දෙකක් මට තියෙනවා. ඔයි ගෝල්ඩන් ක්‍රිමිනල් එක. මේ ක්‍රිමිනල් එක අම්මා. nothing බා, nothing. මේ Free Fire nothing bro. Free Fire කියන්නේ මට nothing game එකක් බ්‍රෝ. Easy බා. හරි කොහොමද ගැම්මනේ? හරි බොයිස් ඉතින් අද අපි යනවා. ගුඩ් බයි. මේ වගේ සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු. දැන් කොල්ලෝ අද අපි යනවා. ගුඩ් බයි. මගේ මේක මගේ අධිෂ්ඨාන බැරි වුණා කරන්න. සැලෙන්නේ නෑ. ඒ වුණාට ඊළඟ පාරවත් අලුත් මේකක් ආවොත් මීට කලින් ගන්න ලෑස්ති වෙමු. එහෙනම් කොල්ලෝ අද අපි යනවා. ගුඩ් බයි. අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. මේ වගේ අද වීඩියෝ එක පොඩ්ඩක් සද්ද ආවා. ඒක කැපෙන්න මම වීඩියෝ එක සද්දයක් දාලා සෝන් එකක් දාලා ඇති. ගණන් ගන්න එපා. එහෙනම් කොල්ලෝ අද අපි යනවා. ගුඩ් බයි. ලයික් කරලා ෂෙයා කරලා උදේට සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ඕල් කරලා තියාගෙන. එහෙනම් කොල්ලෝ අද අපි යනවා. Good bye.